ඕකේ ඉතින් ඔන්න අදත් තවත් හෙඩ්සෙට් එකකින් ගේමින් ඉයර්ෆෝන් එකක් තමයි ඔයාලා එකතුලා ඉන්නේ. ඉතින් මේකේ විශේෂත්වය බජට් ගේමින් හෙඩ්ෆෝන් එකක් එහෙම නැත්නම් ඉයර්ෆෝන් එකක්. ඉතින් මේක හරහා ඔයාලට ගේම්ස් ප්ලේ කරද්දී ගොඩක්ම පවර්ෆුල් එක්ස්පීරියන්ස් එකක් ගන්න අවස්ථාව තියෙනවා. ඉතින් හොඳ පවර්ෆුල් සවුන්ඩ් එක්ස්පීරියන්ස් එකක් ගන්න ඔයාලට මෙන්න මේ Movi VX2 කියන ගේමින් හෙඩ්සෙට් එක එහෙම නැත්නම් ගේමින් ඉයර්ෆෝන් එක ගොඩක් වැදගත් වෙයි. ඕකේ අපි වැඩි කතා නොකර මේක අන්බොක්ස් කරලා බලමු මේක ඇතුලේ මොනවද තියෙන්නේ සහ මේකේ තියෙන සුවිශේෂතා මොනවද කියලා. ඉතින් අපි මේක බොක්ස් එක අන්බොක්ස් කරන් පස්සේ ඉතින් මේක ඊටි කවර් එක රැප් කරලා තියෙන්නේ මේක අයින් කරන් පස්සේ අපිට මේ විදිහට ප්‍රීමියම් ලුක් එකක් එක්ක බොක්ස් එක බලා ගන්න අවස්ථාවක් තියෙනවා. ඉතින් මේක අන්බොක්ස් කරන් පස්සේ අපිට සුපුරුදු විදිහට මේක ප්‍රධාන වශයෙන් මේකේ හෙඩ්සෙට් එක ගේමින් හෙඩ්සෙට් එක ඒ වගේම පේපර් වර්ක්ස් වගේම අපිට පොඩි ඉයර් කප්ස් කීපයක් තියෙනවා අපිට අවශ්‍ය විදිහට අපේ ඉයර් එකට මැච් වෙන විදිහේ අවශ්‍ය විදිහට ඒක හදාගන්න. ඉතින් ඒ වගේම මේකට පොඩි ක්ලිප් එකක් ඇවිල්ලා තියෙනවා පේපර් වර්ක්ස් ටික තියෙනවා මෙන්න මේ ටික තමයි ප්‍රධාන වශයෙන් අපිට මේ බොක්ස් එක ඇතුලේ බලා ගන්න අවස්ථාව තියෙන්නේ. ඉතින් ඒ වගේම විශේෂයෙන් මේ ගේමින් හෙඩ්සෙට් එක මම Daraz එකෙන් ඕඩර් කරේ. ඔයාලා ඩිස්ක්‍රිප්ෂන් එකේ ලින්ක්ස් දාලා තියෙනවා මේකෙන් ඕඩර් කරන්න පුළුවන්. මේකේ බොක්ස් එකත් එක්ක මට අමතරව එවලා තිබ්බා මොබයිල් ගේමින් ෆින්ගර් ස්ලීව්ස් දෙකක්. ඉතින් මේක හරහා අපිට ගේම්ස් ප්ලේ කරද්දී අපේ සාමාන්‍ය ඇඟිලි වලට දාලා ගේම්ස් ප්ලේ කරද්දී ගොඩක් වෙලාවට සාමාන්‍ය අර දාඩිය වගේ තියෙනවා නම් එහෙම ස්ලිපි ගතියක් එක්ක ප්‍රොටෙක්ට් කරන ෆින්ගර්ස් ඒ වගේම මේක ගොඩක්ම හොඳ එක්ස්පීරියන්ස් ගේමින් එක්ස්පීරියන්ස් එකක් ගන්නත් ගොඩක් වෙලාට උදව් වෙනවා. ඉතින් මේක සාමාන්‍යයෙන් වෙනමින්ම විකුණන්න තියෙනවා මම දැකලා තියෙනවා. ඉතින් මේක ෆ්‍රී හම්බ වෙනවාට මේ ගේමින් හෙඩ්සෙට් එකත් එක්ක ඉතින් මට ඒ විදිහට හම්බුණා. ඔයාලත් ඒ විදිහට හම්බෙයි Daraz එකෙන් ඔයා මේක ඕඩර් කරොත්. ඉතින් අපි ඒක ගැන පැත්තකින් තියලා අපි ප්‍රොඩක්ට් එක ගැන කතා කරොත්, ඉයර්ෆෝන් එක ගැන කතා කරොත් ප්‍රධාන වශයෙන් මේකේ ප්‍රීමියම් ලුක් එකක් එක අපිට හෙඩ්සෙට් එක බලා ගන්න අවස්ථාව ලැබෙනවා. ඒ වගේම මේකේ වොයිස් එක අඩු වැඩි කරන්න, මේක ඇඩ්ජස්ට් කරන්න මේකේ ෆිසිකල් බටන්ස් බලා ගන්න අවස්ථාව තියෙනවා. ඒ වගේ මේක පෝස් කරන්න වෙන බටන් එකක් බලා ගන්න අවස්ථාවක් තියෙනවා. මේක මම අරන් තියෙන්නේ රෙඩ් කලර් එකෙන්. ඒකේ කලර්ස් ඔයාලට තෝරගන්න අවස්ථාවක් තියෙනවා. ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙන ලින්ක්ස් වලට ගිහිල්ලා ඔයාලට ඒවා ඒක ඔයා බයි කරන ප්‍රොඩක්ට් එක අවශ්‍ය කලර් එකෙන් බයි කරන්න අවස්ථාවක් තියෙනවා. ඉතින් මේකේ මොඩල් එක VX2 කියන මොඩල් එක මේක රෙඩ් කලර් එකෙන් තමයි මම බයි කරලා තියෙන්නේ. ඒ වගේම මේකේ more durable more stable noise reduction circuit එකක් එක්ක විශේෂයෙන්ම noise reduction circuit එකක් මේකේ තියෙනවා. HD voice mic එකක් අපිට බලා ගන්න අවස්ථාවක් තියෙනවා. ගේම්ස් ප්ලේ කරද්දී අපි කලින් කතා කරපු හෙඩ්සෙට්ස් ගැන කතා කරපස්සේ අපිට ඒක එක්ස්ටර්නලි වෙනම mic එකක් අපිට හම්බුණා. නමුත් මේක එහෙම හම්බෙන්නේ නැහැ. නමුත් HD voice mic එකක් අපිට මේක through බලා ගන්න අවස්ථාව තියෙනවා. ඉතින් මේක ගොඩක් වෙලාවට ඔයාලට වැදගත් වෙයි ගේම්ස් ප්ලේ කරද්දී සහ ගේම්ස් වලදී ඔයා සාමාන්‍යයෙන් කාත් එක්ක හරි chat කරද්දී මේ ගේමින් හෙඩ්සෙට් එක ගොඩක් වැදගත් වෙයි. ඒ වගේම මේකදී අපිට බලා ගන්න අවස්ථාව ලැබෙන ෆීචර්ස් කිහිපයක්ම තියෙනවා. ඉතින් ප්‍රධාන වශයෙන් මේකේ හෙඩ්සෙට් එක තමයි අපිට බලා ගන්න අවස්ථාව ලැබෙන්නේ. ගොඩක්ම සිම්පල් බොක්ස් එක ගොඩක්ම සරල විදිහට මේකේ හොඳ එක්ස්පීරියන්ස් එකක් එක සවුන්ඩ්ස් ක්වොලිටි ගොඩක් ක්වොලිටි සවුන්ඩ් එක්ස්පීරියන්ස් එකක් එක්ක ඒ වගේම ගොඩක් ඩියුරබිලිටි එකක් බලා ගන්න අවස්ථාවක් තියෙනවා මේකේ කේබල් එකේ. හොඳ ශක්තිමත් කේබල් එකක් තියෙනවා. ඉතින් මෙතන ඒක නිසා ගොඩක් වෙලාවට අපිට ගේම්ස් ප්ලේ කරද්දී සහ ඉයර්ෆෝන් එක ගොඩක් කාලයක් භාවිතා කරද්දී මේක ගොඩක් වැදගත් වෙයි. ඉතින් ඒ වගේ මේක 3.5mm හෙඩ්ෆෝන් ජැක් එකත් එක තමයි මම බයි කරලා තියෙන්නේ. ඔයාගේ ෆෝන් එකට මැච් වෙන එක Type C විදියට නම් ඔයාලට ඒකත් මේක බයි කරන්න පුළුවන්. ඉතින් මේක සම්පූර්ණ ලින්ක්ස් Daraz එකේ තියෙනවා. ඔයාලට එතනට ගිහිල්ලා සම්පූර්ණ මේක බයි කරන්න අවස්ථාව තියෙනවා. ඉතින් ප්‍රධාන වශයෙන් මෙන්න මේ කාරණා ටික තමයි මේ Movi VX2 කියන මොඩල් එකේ ගේමින් හෙඩ්සෙට් එකේ බලා ගන්න අවස්ථාව ලැබෙන්නේ. ඉතින් ඔයා මේක ගැන මොකද හිතන්නේ? ඔයා මේ ගැන ඔයාගේ අදහස මොකද්ද සහ මේ වගේ ගේමින් හෙඩ්සෙට් එකක් ගන්න බලාපොරොත්තු වෙනවා නම් මේකේ ප්‍රයිස් රේන්ජ් එක ගැන ඔයාලට ප්‍රශ්නයක් ඇති. ඉතින් ඔයාලට ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙන ලින්ක් එකට ගිහිල්ලා ඒකේ ප්‍රයිස් රේන්ජ් එක බලා ගන්න අවස්ථාවක් තියෙනවා. ඉතින් ඔයාලගේ අදහස් අනිවාර්යයෙන්ම කමෙන්ට් කරන්න. අපි තවත් වීඩියෝ එකක් ඉක්මනට හමු. සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් සබ්ස්ක්‍රයිබ් කරලා එකතු වෙන්න. ඔයාලා හැමෝටම ජය වේවා.